මේ කාරයෝ නම් අයියෝ එහෙම කියන්න එපා මිස්, මේ රුපියල් 200ක් දෙන්න මිස්, එහෙම කරන්න එපා. අපි හැමදාම එනවා. අයියෝ මිස් 200ක් දෙන්න මිස්, මේ ජංක්ෂන් එකේ ඉඳලා මේ 200ක් තමයි ගන්නෙ. 200ක් දෙන්න. කොහොමද රුපියල් 100ක් ගන්න? අපි 200 නම් මෙතනට ඇවිල්ලා නෑ මේ ෆස්ට් ටයිම් තමයි 200ක් ඉල්ලන්නේ. මිස් 200ක් දෙන්න මිස්, එහෙම කරන්න එපා. ගන්න ඒක ගන්න අපි පරක්කු අයියෝ මිස් 200ක් දෙන්න මිස්. මොන 200ද ඔන්න ගන්නනේ. අයියෝ එහෙම කරන්න එපා මිස්. Excuse me bro, මේ මිස්ගේ ෆෝන් එක තියලා ආවා මගේ වීල් එක මේ දෙන්න පුළුවන්ද මේ? ආ පොඩ්ඩක් ඉන්න මං බලන්න. හැම තැනම ෆෝන් එක හොයම හිටියේ. කොහොම ස්තුති කරන්නද මන්ද? ඇත්තටම thanks. පොඩ්ඩක් ඉන්නකෝ. ඇයි? මං දාපු සල්ලි ටිකත් එහෙම්ම තියෙනවා. ඔයා මේක තියාගන්නකෝ. ඉතින් මට සල්ලි එපා මිස්. ඔයා මට මේ ෆෝන් එක ගෙනත් දුන්නේ නැත්තම් මේ ෆෝන් එකත් නෑ මට මේ සල්ලිත් නෑ. ඒකයි මං මේක ගන්න කියන්නේ. මේක ගන්නකො ඔයා. මං ඇත්තටම සතුටින් දෙන්නේ. මම සල්ලි ගන්නේ අයරක විතරයි. ඒත් ඔයා ගොඩක් දුරින් යන්නේ මේක අපිට දෙන්න ආවේ නේද? තෙලුත් ගණන්නේ මේ කාලේ. ඔයා එයා සතුටින් දෙන දේ ගන්න. මම ඒක කරේ මනුස්සකමට. හැමදේම සල්ලි වලින් මනින්න එපා මිස්. ඕක මිස්ගේ විදිය, මේක මගේ විදිය. හැමෝම අපිට ත්‍රිවිල් කාරයා කිව්වට වීලකට නගින්න හැමෝම මම පරිස්සම් කරනවා. ඒක මගේ වගකීම. අනේ අපිට ඇත්තටම සමා වෙන්න නේද? කිසිම රක්ෂාව ලොකු පොඩි නෑ මිස්. අපි ඔයාගේ හයර් එකවත් හරියට දුන්නේ නෑනේ. ඇත්තටම අපිට සමා වෙන්න. මෙතන 200ක් තියෙනවා. මේ 200ම තියාගන්න. මේක මගේ සල්ලි නෙවෙයි මිස්. මේ 100 විතරයි මගේ සල්ලි මිස්.